රටම කැටියෙන් ඉස්සන් වගාවකට මොවවේ සංවිධානාත්මක පිරිසක් විසින් මන්නාරම පේසාලේ ප්‍රදේශයේ මහා පරිමාණ පරිසර විනාශයක් සිදු කරමින් පවතිනවා. ඔවුන් විසින් තල්ගස් විශාල ලෙස කපා දමා තිබුණේ මෙලෙසින්. මන්නාරම දිස්ත්‍රික් ලේකම්වරයා විසින් මේ පිළිබඳව පොලිසියට දැනුම් දී තිබුණත් මෙතෙක් කිසිවෙකුත් අත්අඩංගුවට ගෙන නැහැ. අනුරාධපුර ප්‍රදේශයේ විශේෂ අවශ්‍යතා සහිත දරුවන් රඳවා සිටින ළමා නිවාසයක දරුවන්ට වද හිංසා කළ බව කියන එම නිවසේ පාලිකාව පොලිස් අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඇය අත්අඩංගුවට ගන්නා ලෙස බල කරමින් මීට සති කිහිපයකට පෙර පිරිසක් උද්ඝෝෂණයකදී නිරත වුණා. රටම කැටියෙන්